මොන බුද්ධි එකද? ඈ? ඈ? බුද්ධි එක සුද්ධි නේ? වෙලා තියෙන එක්කෙනා හිනා ධෛර්යය නැතුව. හරිද? ඔය කකුලෙන් කෙලින් කරලා ඇවිදින්. බෑ ගියේ ඔහොම යන්නේ. Тебе у камина в 6 утра разбита. මට මේ එක තිබ්බ අභියෝගේ. ඒගොල්ලන්ගෙන් දැන් මට ලැබුණ ඇත්තටම කියනවා නම් මං තමයි දැන් ලංකාවේ ඉන්න දිගම පිම්ම දාන්නේ. ඒක හින්දා මට ඒකට ලොකු සහායක් වෙනවා ඒ ජම්ප් එක. ඇත්තටම කියනවා නම් මේ මගේ සයිලන්සර් පවා කල්ලා ගිහිල්ලා තියෙන ජම්ප් එකකින් හින්දා. අංක 34 බුද්ධික කසුන් සිල්වා. අභියෝගයට අභියෝගය. බුද්ධික කසුන් සිල්වා අවිනිශ්චිත ක්‍රීඩකයෙක්. අංක 34 බුද්ධික කසුන් සිල්වා. අතිශය හැඩකාර තරග රටාවක ඔහු දිගු පිඹි ගන්නවා. යතුරු පැදිය සමබරයි. ඔහුගේ ලෑන්ඩින් යතුරු පැදිය යළි පොළවට ස්පර්ශ කිරීම නිවැරදි තාක්ෂණයෙන් ඒ අතරට කිසියම් විදියකින් ඉදිරියක් ගන්නට සමත් වෙනවා.